බණ දේශනාව සංවිධානය කරපු උදවිය හොඳට කල්පනා කරගන්න ඕනේ. කල්ප ගාණක් දුක් විඳලා ලබාගත් මනුෂ්‍ය ආත්ම භාවය තුල සිද්ධ කරන්න පුළුවන් මහා විශිෂ්ට පින්කමක් මේ සිද්ධ කරන්න. අපිට ඕන තරම් සල්ලි තියෙන්න පුළුවන්. අපිට ඕන තරම් ධනෙ තියෙන්න පුළුවන්. ඕන තරම් දේපළ තියෙන්න පුළුවන්. කවදාවත් සල්ලි දීලා මෙහෙම මිනිස්සු ගෙන්නන්න පුළුවන්. කවදාවත් ධනෙ දේපළ දීලා මිනිස්සු ගෙන්නන්න පුළුවන්. මේ කහවත්තේ පින්වතුන් දන්නවනේ මේ වගේ දේශපාලන රැස්වීම් කරන්න ඇති. ඒ දේශපාලන රැස්වීම් කරනකොට ඔය පාර අයිනේ කොච්චර බස් නවත්තලා තියෙනවද නේ? මේ සද්භාවයෙන් කිරීමේ හම්බ නෙමෙයි. මේ සංසාරේ ඔය ඇත්තෝ කරපු පින්වල තව මේ එක්කහු කරගන්නවා මේ කරන්නේ. මේ සංසාරේ කරපු දේවල් වලට නේ ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්චතු. මේ කරන්නේ සංසාරේ නිවන් දකින්න චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න පතාගෙන යන ගමනට බොහෝ දේවල් එක්කහු කරගන්න එක තමයි මේ කරන්නේ. ඒ නිසා මේ නිවන් දකින්නම පුළුවන්. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නම පුළුවන්. මේ අම්මලා තාත්තලා ඇයි මේ උදේ ඉඳන් ඉඳගෙන ඉන්නේ? ඇයි මේ අවුවේ ඉඳගෙන ඉන්නේ? මොන තරම් අපහසුතාවයෙන්ද ඔය ඉන්නේ? මොන තරම් පීඩාවෙන්ද ඉන්නේ? ඔය ඔට්ටු වෙන වෙන මොකේටවත් නෙමෙයි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා පින්වතුනි, පතිරූප දේශ වාසෝච පුබ්බේච කත පුඤ්ඤතා අත්ථ සම්මා පණීධිච. මේ පතිරූප දේශ වාසෝච අපිට හම්බෙලා තියෙනවා පින්වතුනි සුදුසු ප්‍රදේශය. මොකක්ද සුදුසු ප්‍රදේශය? දැන් කොච්චරවත් අපේ රටේ දූ දරුවෝ අම්මලා තාත්තලා කියනවනේ ජීවිතේ හදාගන්න, ජීවිතේ ගොඩ දාන්න කොහේ හරි විදේශයකට යන්න ඕන කියලා. සුදුසු ප්‍රදේශය තමයි තෙරුවන් වැඩ ඉන්න භූමිය පින්වතුනි. සුදුසු ප්‍රදේශය තමයි මිථ්‍යා දෘෂ්ටිය නැති ප්‍රදේශය. අපිට වෙන රටක හිටියා නම් මෙහෙම බණ අහන්න පුළුවන්. මේ ලංකා දීපය තුල වාමශ්‍රී දළදා හාමුදුරුවෝ වැඩ ඉන්නේ. දකුණු දළදා හාමුදුරුවෝ වැඩ ඉන්නේ. ඒ වගේම පටි ධාතුන් වහන්සේ නිදන් කරලා තියෙනවා, කේස ධාතුන් වහන්සේ නිදන් කරලා තියෙනවා. භක්ත්‍යාදරයෙන් පූජනීයත්වයට පාත්‍ර වෙන පාත්‍ර වෙච්ච ඒ වටිනා කියන පූජාමය වස්තුන් අටකට වැඩියෙන් ශ්‍රී ලංකා දීපේ නේ ලලාට ධාතුන් වහන්සේ වැඩ ඉන්නේ. මීට වඩා මොකක්ද සුදුසු භූමිය? උදේ නැගිටිනකොට කොහෙන් හරි පිරිත් ටික ඇහෙන්නේ නැද්ද? උදේ නැගිටිනකොට කොහෙන් හරි බණ ටික ඇහෙන්නේ නැද්ද? උදේ යනකොට පන්සල් පල්ලිය කෝවිල පේන්නේ නැද්ද? උදේ යනකොට හාමුදුරුවෝ දකින්න නැද්ද? බස් එක්කට නැග්ගත් ඇහෙන්නේ බුද්ධං සරණං ගච්ඡාමි කියලා. කඩේකට ගියත් හැන්දෑවට පිරිත් ටික ඇහෙන්නේ. මේකට වඩා මොකක්ද පින්වතුනි කියමු බලන්න සුදුසු භූමිය. අපි සුදුසුයි කියලා තක්සේරු කරන කැටගරි කරන රාමු තියෙන්න පුළුවන්. සල්ලි ඇති නැති, බලය ඇති නැති, සැප සම්පත් ඇති නැති. නමුත් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු මේ සුදුසු ප්‍රදේශය තමයි පින්වතුනි කල්ප ගානකින් මිනිස්සු දුක් විඳලා මනුෂ්‍ය ආත්ම භාවයක් ලබා ගත්තාම නිවන් දකින්න පුළුවන් මට්ටමට පෙරුම් පුරන්න යෝග්‍ය භූමියක් තියෙන්න ඕන. අපිට දැන් මේ යෝග්‍ය භූමියක් හම්බෙලා නැද්ද? හම්බෙලා තියෙන්නේ. අපිට දැන් තියෙන්නේ පින්නතුනි ලැබිච්ච භූමිය තුල බුදුරජාණන් වහන්සේ දෙසූ දේශනා කරපු ආකාරයට හැසිරෙන්න විතරයි. දැන් මේකට බලපානවා මේ පුබ්බේච කත පුඤ්ඤතා, පෙර කරපු පින් ඇති භාවයේ තියෙන්න ඕනේ. මේ නේ කහවත්තේ රත්නපුරේ ජීවත් වෙන මේ පින්නතුන් තරම් පිනපව විශ්වාස කරන කෙනෙක් ඉන්නවද? ඔය ඇත්තෝ තරම් වාසනාව අවාසනාව විශ්වාස කරන කෙනෙක් ඉන්නවද? ඔය ඇත්තෝ තරම් ලැබීම නොලැබීම විශ්වාස කරන කෙනෙක් ඉන්නවද? එනිසා මතක තියාගන්න අපේ පෙර පින් ඇති භාවයේ තියෙනවා. මොකක්ද පින්නතුනි පෙර පින් ඇති භාවය? උදේ ඉඳන් මෙතෙන්ට ඇවිල්ලා ඉඳගෙන දහඩිය දාගෙන මහන්සියෙන් අමාරුවෙන්. බණ ටික අහන්න සැදී පැහැදී ඉන්නකොට ඔය ටවුන් එකේ නැද්ද දවල්ට බත් එක කන්න රුපියල් 200ක් එක්කහු කරන කෙනෙක්? ඔය ටවුන් එකේ නැද්ද සැත්කම කරගන්න ඕන කියලා සල්ලි එක්කහු කරන කෙනෙක්? කත පුඤ්ඤෝ උභයත්ථ නන්දති. මේ පෙර කරපු පින් ඇති භාවය, මේ පින් කරනකොට දෙලොව මිනිස්සු සතුටු වෙනවා. ඇයි අපි මේ ලෝක වශයෙන් පින්වතුනි මේ සතුටු වෙන්නේ? මොකක්ද දැන් අපිට තියෙන්න ඕන සතුටු වෙන්න බලපාන කාරණය? මහ ලොකු දේවල් නෙමෙයි. කන් දෙක ඇහෙනවනේ. අන්න පව් පින් දැනගන්න පුළුවන්. ඇස් දෙක පේනවනේ. දැකලා සතුටු වෙන්න පුළුවන්. ගඳ සුවඳ දැනෙනවනේ. කන් දෙක ඇහෙනවා. පින්වත්නි, මේ බුද්ධාංකුරයක් තුල ක්ෂණ සම්පත්තිය ඔය විදිහට ලබන් යන්න එන්න කණ්ඩ කතා බහ කරන්න ඇවිදින්න පුළුවන් මට්ටමට මේ මස්ගොඩ මේ කරජකය මේ මාංශකය තවමත් නඩත්තු වෙනවා නම් එක මොහොතක්වත් පරක්කු නම් කරන්න එපා. අපි හරි භාග්‍යවන්තයි, අපි හරි වාසනාවන්තයි. වෙන කිසි දෙයකට නෙමේ පින්වතුනි, නිවන් දකින්න යන ගමනේ අපිට තියෙන්නේ පෙරුම් පුරන්න විතරයි. අපිට තියෙන්නේ පාරමිතා පුරන්න විතරයි. දැන් කොහොමද ඔය පාරමිතා පුරන්න පටන් ගන්නේ? කොහොමද මේකට අවතීර්ණ වෙන්නේ? ඒ සඳහා පින්වතුනි, මනුෂ්‍ය ආත්ම භාවය කෙලසෙන, මනුෂ්‍ය ආත්ම භාවය නැති වෙන අපේ ශරීරයේ තියෙන ප්‍රධාන දොරටු තුනක් තියෙනවා. හිත, කය, වචනය. බුදුහාමුදුරුවෝ පැහැදිලි කරන්නේ අත්ථ සම්මා පණීධිච, තමා මනාකොට පිහිටන්න, තමා මනාකොට හික්මෙන්න, තමා මනාකොට පිහිටීම, තමාගේ මනාකොට හික්මීම තුල තමයි සීලය සම්පූර්ණ වෙන්නේ. මොකක්ද සිල් රකිනවා කියන්නේ? කය වචනය සංවර කරගන්න එකනේ. සීල සම්පන්න භාවය හරි වැදගත්. ඔය එක ගඟක් අයිනේ පින්නතුනේ ඉබ්බෙක් ඉන්නවා. ඉබ්බා දැන් ඔය එහාට මෙහාට ඇවිද ඇවිද ඉන්නවා. ඔතෙන්ට ආවා මේ නරියෙක් ආවා. සාමාන්‍යයෙන් ඉබ්බා ගාවට මොකෙක් හරි එනකොට ඉබ්බා මොකද කරන්නේ? අර කෑලි බෑලි ටික ඇතුළට දාගන්න. ඉබ්බා ඉතින් කෑලි ටික ඇතුළට දාගෙන හිටියා. පින්නතුනේ නරියා හවස් වෙනකන් හිටියා. ඉබ්බා නෙමෙයි හොට එළියට දැම්මේ. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා කවුද මේ නරියා? මේ තමයි පින්නතුනි මාරයා. මාරයා බලාගෙන ඉන්නවා කොයි වෙලේද අපේ ඉන්ද්‍රියන් ක්‍රියාත්මක වෙන්නේ. පැහැදිලිද? මාරයා බලාගෙන ඉන්නවා කොයි වෙලේද? ඇස් දෙක ඇරලා මොකක් හරි දිහා බලන් බලපු ගමන් මාරයා ඩක් ගාලා තීන්දුවක් දෙනවා. ඕකට කේන්ති ගනි. ඕකට කුලප්පු වෙන්. ඕකට ඇවිස්සියා. එහෙම මේ නරින්ට අහු වෙන්න එපා. පැහැදිලිද මං කියන එක? ඔය මාරයත් නරියා වගේම කපටි. අපි රැවටෙන එකයි වෙන්නේ. අපි අහු වෙන එක වෙන්නේ. ඒ අපේ කට අපේ වචනය පරිස්සම් කරගන්න එක කවුරුවත් ඕනේ නෑ පින්නතුනි, මේක අපිට හොඳට කරන්න පුළුවන්. කොයි වගේ වෙලාවටද මේක පාලනය කරගන්න බැරි? ඔය ගොඩක්ම පින්නතුනි ගැටලුව බලපාන්නේ ගෙවල් දොරවල් වලනේ. ඔය ඔහොම්ම ඉඳගෙන කල්පනා කරන්ඩ ඔය ඇත්තන්ගේ මම මේ කියනකොට කල්පනා කරන්න ඕනේ. ගෙදර වැඩිපුරම කාටද කේන්ති යන්නේ? ඔහොම බණ අහන ගමන් හිතන්න. දැන් මතක් වෙනවනේ අහවලාට කියලා නේ. කාටද වැඩිපුරම ද්වේෂය ඇති වෙන්නේ? පින්නතුනේ මේ තමයි මාරයාගේ ස්වභාවය. ඇත්තෝ කියනවා නේද ඔය? දැන් එක ඉන්ද්‍රියක් නේ පින්නතුනි අපේ ඇස් දෙක. ඔය කියනවා නේද ඔවුන් මගේ දෑහැටවත් පේන්න බෑ කියලා. අපි හිතමුකෝ ගයන් අයියට කේන්ති යනවා කියමු. යන්නේ නැතුව ඇති. කොයි වෙලේටද කේන්ති යන්නේ? ඔය කවුරු හරි මොකක් හරි බිස්නස් එකකට ආවා කියන්නකෝ. කොහොම හරි ඒක කරන්නනේ බලන්නේ නේ. ආ යකු ගන්න. ගෙදර ඉන්නකොට ඒ වගේද? ගෙදර ඉන්නකොට එච්චර අහුම්කන් දෙනවද? ගෙදර ඉන්නකොට එච්චර සාවධාන වෙනවද? ගෙදර ඉන්නකොට එච්චර අර අර අච්චරටම නිමෙන්නේ නෑ. කුලප්පු වෙන්නේම කාටද? මේ ලංකාවේ ප්‍රසිද්ධ ව්‍යාපාර මේ පුරුදු වෙන්න ඕන අද ඉඳන් හොඳේ. අහගෙන ගියා වගේ නෙමෙයි. මම මේ කියන විදිහටම ඉන්න. ඔය බොහොම හොඳ ප්‍රසිද්ධ ව්‍යාපාරිකයෙක්. ඒ බිරිඳයි ඒ ව්‍යාපාරික මහත්තයයි දෙන්නම ආව මං ගාවට. ඇවිල්ලා දෙන්නම කියනවා හාමුදුරුවනේ පුදුම විදිහට ගෙදර ඉන්නකොට කේන්ති යනවලු. පස්සේ මම ඇහුවා ද ව්‍යාපාරිකයෙක්. ඔබතුමාගේ ඔය සේරම විකුණන ඒවා විකුණන්නේ ලංකාවේ නෙමෙයි පිට රටනේ. එහෙමයි. ගැනුම්කාරයෝ හම්බෙන්නේ කොච්චර කාලයකට සැරයක්ද කියලා ඇහුවා. මාස 4කට සැරයක් අවුරුද්දට 3 පාරක් අනිවාර්යෙන් හම්බෙනවා කිව්වා. මං ඇහුවා මොන වගේ වෙලාවටද කේන්ති යන්නේ ගෙදර ඉන්නකොට? එතකොටම බිරිඳ පැනලා කියනවා හාමුදුරුවනේ මං ඇහ් ගාන්න බෑලු. මහත්තයා මොකක් හරි කිව්වොත් එහෙම අර ඇහුන් නැති වුණොත් එහෙම මොකද්ද කිව්වේ කියලා අහන්න බෑලු. කේන්ති යනවා. බැරි වෙලාව මොකක් හරි කියලා. ඔය මේක මෙහෙමද කියලා අහන්න බෑලු. මං ඇහුවා අර ව්‍යාපාරිකයාගෙන් විදේශීය ගැනුම්කරුවෝ ආපුවාම දැන් ප්‍රසන්ට් කරනවනේ. මේවා මෙහෙමයි කිය කියා කියනවා. ඉදිරිපත් කරනවා. බැරි වෙලාවත් එක රටක එක ව්‍යාපාරිකයෙක් කිව්වොත් එහෙම ඔක මට වැඩිය පැහැදිලි මදි කියලා මොකද කරන්නේ? හාමුදුරුවනේ එවෙලෙම අර ලෑස්ති කරලා තියෙන බීම ටික ගේනවලු. ඒ කියන්නේ මොකක් හරි කට්ටියට අර කූල් වෙන්න මොකක් හරි ග්‍රීන් ටී එකක් හරි බීලලු ඊළඟ වටේ පටන් ගන්න. මං ඇහුවේ ඇයි ගෙදර මොකක් හරි වුණාම ග්‍රීන් ටී එකක් බොන්න බැයිද? ගෙදර එහෙම එකක් වුණාම කුණුහරුප කියන්නේ. බිස්නස් එකේ මොකක් හරි වුණාම ග්‍රීන් ටී එකක් බොන්න. ඉතින් අරක ගෙදරට අරන් ගියා නම් මොකද? ගෙවල් වල ඔහොම කවුරු හරි කුලප්පු වෙනකොට ග්‍රීන් ටී හදනවද? ගෙදර කවුරු හරි ඇවිලෙනකොට කවුද නිමෙන්න හදන්නේ? කවද්ද පැත්තේ නිමෙනවද අවුලනවද? අර අවසරයි හාමුදුරුවනේ සාමාන්‍යයෙන් ගෙදර තේ එකක් නැති වෙනවා. හරියටම හරි. අර තිබ්බ තේ එකක් නැති වෙනවනේ අලුතෙන් ග්‍රීන් ටී තියා. උයන පිහන එකේ ඉඳන් පරක්කු වෙනවනේ ඊට පස්සේ. මං අර ව්‍යාපාරිකයාට කිව්වා මහත්තයෝ මරිසි දාන්න එපා කියලා. බොරුවනේ කරන්නේ. කේන්ති ගන්න නැතුව අපූර්වට ඉන්න පුළුවන්. මේ මං මේ කේන්තිය මෙතන විශේෂ වශයෙන් කියන්න හේතුව ඔය දැනුත් යකු නැගලානේ ඉන්නේ මේ පින්නතුන්ට. ඔය ඇයි ඉතින් ඉස්සරහ කුඩ ඉහළගෙන ඉන්නවා පිටිපස්සේ ඉඳගෙන ඉන්න කෙනාට පේන්නේ නෑ? ඔය කුඩ බාන්න එහෙම නෑ දැන්. ඔය කේන්ති ගන්න එපා. මේ තමයි අපේ ස්වභාවය. මේ ඇති ඔහොම තමයි කේන්ති යන්නේ. කිසි ඇති වැඩකට නෙමෙයි.. පින්වතුනි, ඒ වුණාට මේ ඇති වෙන ව්‍යාපාදාදී සිතුවිලි මගින් අපේ නිවන් මඟ හරියට පරක්කු කරනවා පින්වතුනි. මේ තුලින් වචනයක් එහා මෙහා වුණාම අපේ ඇති වෙනවා වෛරක්කාරකම ඇති වෙනවා. මේ සිතේ ඇතිවෙන කේන්තිය තුලින් පින්වතුනි අපේ තියෙන ද්වේෂය වැඩි වෙනවා. ද්වේෂය වැඩි වුණාම වෛරක්කාරකම ඇති වුණාම අත් වෙන භයානක ඉරණම සහ භයානක ප්‍රතිඵලය තමයි මේක දැනට වඩා බලපාන්නේ අර මැරෙනකොට පණ අදිනකොට. මරණ මංචකේ එහා පැත්තයි මෙහා පැත්තයි පේනකොට අපේ හිත්වලට තියෙන්න ඕන පින්වතුනි කේන්තිය වෛරය කරපු පව් නෙමෙයි. අපිට මතක් වෙන්න ඕනේ, අපිට සිහිපත් වෙන්න ඕනේ. පින්වතුනි ධර්මයේ රතිය දැනිලා තියෙන්න ඕනේ. කවදා හරි ගත්ත පන්සිල් ටිකවත් මතක් වෙන්න ඕනේ පින්වතුනි. කවදා හරි සමාදන් වුණු සීලයක්වත් මතක් වෙන්න ඕනේ. උත්තර පබ්බත විහාරේ හාමුදුරුවෝ බණ කියනකොට පන්සල ගාවම හුඹා තිබ්බේ. හුඹහේ ගැරන්ඩියෙක් හිටියා. මම මේ කියන්න පින්වතුනි මොන මට්ටමේ හිටියත් අවසාන මොහොතේ අපිට ඕන වෙන දේ. හුඹහේ ගැරන්ඩියා ඉන්නකොට හාමුදුරුවෝ සතිපට්ඨාන දේශනා කරනවා. පින්වතුනි මේ ගැරන්ඩියාට දැන් මේක හොඳට හුරුයි. ගැරන්ඩියාට සතිපට්ඨානය හොඳට හුරුයි. ගැරන්ඩියා වයසට ගිහිල්ලා දැන් ඇස් දෙක පේන්නේ නැතුව යනවා. ගැරන්ඩියාගේ ඇස් දෙක පේන්නේ නැතුව යනවා. පින්වතුනි කබරේක් ඇවිල්ලා මේ ගැරන්ඩියා දැන් ගිලින්ඩයි සූදානම. හාමුදුරුවෝ ධ්‍යාන ලැබලා හිටි හාමුදුරුවෝ දකිනවා තව ටිකකින් ගැරන්ඩියා මැරෙනවා. ඒ නිසා පින්වතුනි හාමුදුරුවෝ මොකද කළේ? ගැරන්ඩියාට ඇහෙන්න සතිපට්ඨානය කිව්වා. ගැරන්ඩියාට ඇහෙන්න සතිපට්ඨානය දේශනා කරා. පින්වත්නි කලින් බණ අහලා තිබ්බ පුරුද්ද, කලින් ධර්මයේ ශ්‍රවණය කරලා තිබ්බ පුරුද්ද මේ පින්වතුන්ට ඔය මේ ඒක තමා පින්වතුනේ පල දෙන්නේ. ඔය ඇත්තන්ට ඒක තමා මේ විපාක වශයෙන් ගෙනල්ලා දෙන්නේ. ඔය පින්වතුනි සංසාරේ හොඳ පුරුද්දක්. මම යෝජනා කරන්න පුරුද්ද එන්න එන්න වැඩි කරගන්න ඕනේ. මම යෝජනා කරන්නේ පින්වතුනි ඔය පුරුද්ද එන්න එන්න දියුණු කරගන්න ඕනේ. අර ගැරන්ඩියා පින්වතුනි කබරයා ගිලන සෙයියාවෙන් නෙමෙයි අවසාන හිටියේ. ධර්මයට කන වැකිලා පින්වතුනි ඒ තුලින් නිමිලා හිටියේ. මිනිස්සුන්ට මතක් වෙන්න ඕන නත්ථි මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං, මට ධර්ම රත්නයෙන් තොර සරණක් නෑ කියලා. පින්වතුනි ගැරන්ඩියා මනුස්ස ලෝකේ උත්පත්තිය ලබන 84,000ක් වෙහෙර විහාර හදපු ධර්මාශෝක රජ්ජුරුවෝ තමන්ගේ ලෙයින් මසෙන් ජාතක වෙච්ච දරුවෝ දෙන්න පැවිදි කරලා පින්වතුනි දවස් 7ක් පිඹුරෙක් වෙලා ඉපදිලා හිටියන්. ඇයි ඒ? අර කරපු අකුසල් මතක් වෙලා පින්වතුනි. මේ බාල මහලු තරුණ සියලු දෙනාම පුංචි දුවගේ පුතාගේ ඉඳන් කල්පනා කරන්න ඕන පුතේ, අපි මොන විදිහට මොන මට්ටමින් ජීවත් වුණත් මරණ මංචකයේදී ඇතිවෙන සිතුවිල්ල බලපානවා අපේ ඊළඟ ආත්ම භාවය තීරණය කරන්න. පින්නතුන් දන්නව නේද අර මට්ට කුණ්ඩලීගේ තාත්තා කවුද? අදින්න පුබ්බක. අදින්න පුබ්බක මට්ට කුණ්ඩලී මැරෙන්න යනකොට උස්සගෙන ඇවිල්ලා ස්තෝප්පුවෙන් තිබ්බනේ. මට්ට කුණ්ඩලීට හරි අමාරුයි. මට්ට කුණ්ඩලී බිත්තිය පැත්තට හැරිලා හිටියේ.. කායිකව ව්‍යාධියට පත් වෙලා ඉන්නකොට නිතැතින්ම මානසිකව වැටෙනවා. පින්නතුනේ එතකොට මෙහි ඉන්න උදවිය කියන්නේ විකාරෙන් දොඩවනවා කියලා. පින්නතුනේ අපිටයි විකාර. ඒ විකාරෙන් දොඩවනව නෙමේ පින්නතුනේ, ඒ දුක විඳිනවා. මේ අම්මලා තාත්තලා දැන් ඔය ඉඳගෙන ඉඳලා යනකොට වතුර කෝප්පකින් දුන්නොත්ද බොන්නේ, ජොග්ගුවක්ම දුන්නොත්ද බොන්නේ? වතුර ජොග්ගුවක් බොන්න හිතයිනේ. ඔය මෙහෙම තිබහයි ඉන්නකොට වතුර ජොග්ගුවක් දුන්නොත්ද ගන්නෙ, තැමිලි ගෙඩියක් කපලා දුන්නොත්ද ගන්නෙ? දැන් කියන්නේ එහෙම නෑ හාමුදුරුවෝ, මේ නැති තිබහ ඇති කරනවා කියලා එක එක එව්වා කියලා. මේ ඔය වගේම තිබහ පින්නතුනි අර මිනිස්සුන්ට එනවා. අපිට එන්නේ නැද්ද? අපිට ඔය වගේම තිබහක් ජීවිතේ කවදා හරි එනවා පින්නතුනි. ඒ වුණාට වතුර උගුරක්වත් බොන්න පුළුවන් වෙයිද? අවසානයේ වෛද්‍යවරු කියනවා මේ අර කියනව නේද, දැන් නම් සේලයින් එකක්වත් දෙන්න බෑ, නහරවත් වැඩ කරන්නේ නෑ කියලා කියනවනේ. තිබහ නැද්ද? තිබහ එනවා. බඩගිනි නැද්ද? බඩගිනි එනවා. දැන් කොයි සල්ලි? බඩ පලලා කොටන්නද සල්ලි? දරුවෝ කොයි? අපි නඩත්තු කරන මේ මස් ගොඩ දිරුවට පස්සේ සේරම නැති වෙනවා පින්නතුනේ. ඊට පස්සේ දැන් මේ පින්නතුන්ට අද හැන්දෑවේ නාන්න නැතුව ඉන්න පුළුවන්. අද නෙමෙයි, දැන් ගියපු ගමන් නාන්න එපා. කොච්චර දවස් නාන්න නැතුව ඔත්පොළ ඉන්න වේද? දැකලා නැද්ද එහෙම මාස ගණන් ඉන්නවා. එහෙම ඉන්නකොට මේ ශරීරයේ තුවාල හැදෙනවා. මං කියන්නේ පින්නතුනි මේකේ තියෙන ස්වභාවය. මේ එහෙම මැරෙන්න තියෙන අපි. එතකොට නිතැතින්ම අවසාන මොහොතේ අපිට මතක් වෙන්නේ අපි කරපු අකුසල් පින්නතුනි බොහෝ දුරට. ඒ නිසා අකුසල් මතක් වෙන හින්දාම අකුසල් සිද්ධ කර ගැනීමෙන් වළකින්න ඕනේ. අවසාන මොහොතේ ඇහෙන බණ පදයට අර තමා හොඳට පිහිටුවා ගන්න පුළුවන් විදිහට, අඳුරෙන් ආලෝකයට යන්න පුළුවන් විදිහට පින්නතුනි අපේ සිත පිරිසිදු වෙලා තියෙන්න ඕනේ. දවසකට සැරයක්වත් මරණානුස්සතිය සිහිපත් කරන්න. දවසකට සැරයක්වත්. පින්නතුන්ට නිකමටවත් හිතෙන්නේ නැද්ද ඔය? ඔය තිරිසන් ලෝකෙක එහෙම උපදී කියලා හිතෙන්නේ නැද්ද? මෙහෙම කියනකොට කියයි අපරාධ කතා කරන්න හොඳ නෑ හාමුදුරනේ, අපි එහෙම පව් කරලා නෑ කියලා. ප්‍රේත ලෝකෙක උපදී කියලා හිතෙන්නේ නැද්ද? වෙනතුනේ අවසාන මොහොතේ ඇති වෙන සිතුවිල්ල බලපානවා. අවසාන මොහොතේ ඇති වෙන සිතුවිල්ල බලපානවා පින්නතුනේ ඊළඟ ආත්ම භාවය තුළට. කොසල් රජුරුවන්ගේ රාජ්‍ය පාලනය තුල එක බිරිඳකුයි ස්වාමියෙකුයි ඉන්නවා. මේ බිරිඳ හරි රූමත්. මම මේ දේශනා කරන්නේ පින්නතුනි මොක නැතත් කියපු නමස්කාරය ගැන හරි පැහැදීමක් තියෙන්න ඕනේ. මම මේ දේශනා කරන්නේ මොකක් නැතත් ගත්ත පංචශීලය ගැන හරි අපිට හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. මේ බිරිඳයි ස්වාමියා ඉන්නකොට ස්වාමියා විහාරයට ගිහිල්ලා බණ අහලා පුරුදු වෙලා වෙනදුනි ගිහිල්ලා පැවිදි වෙනවා. ගිහින් පැවිදි වෙනකොට රජුරුව මොකද කරන්නේ? අර ස්වාමියා පැවිදි වුණාට පස්සේ බිරිඳ ගෙන්න ගන්නවා අන්තఃපුරයට. අද මේ අවුව සැර වැඩිද මන්ද මෙහාට? එහෙමයි. නෑ ඉතින් මට මේ හරි දුකයි ඉතින් මොකද කරන්නේ නේ? ඒ කියන්නේ මේ විතරක් නෙමෙයි පාරෙත් ඉන්නවනේ.. නමුත් පින්නතුනි, මං මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා මේ කිසි කෙනෙකුට කිසිදු උපද්‍රවයක් සිද්ධ නොවේවා, සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. මේ ක්‍රීඩාංගණයේ ඉඳන් අහපු ධර්ම දේශනාව හිතේ තියාගන්න. මං මේ කියන කතා වස්තුව වගේම ඔය ඇත්තන්ට සිද්ධ වෙයි. බිරිඳ අන්තఃපුරයට ගියාට පස්සේ දවසක් රජ්ජුරුවෝ අන්තఃපුර බිසෝවරු සියලු දෙනාට නිල් මානෙල් මල් මිටි ටිකක් ගෙනල්ලා මල ගානේ දීගෙන බෙදාගෙන යනවා. අර පැවිදි වෙච්ච ස්වාමියාගේ බිරිඳට නිල් මානෙල් මල් දෙකක් දෙනවා. මේ බිරිඳ මේ මල් අරගෙන හොඳට ඒ නිල් මානෙල් මල් වල සුවඳ බලනවා. සුවඳ බල බල ඉඳලා එකපාරම බිරිඳ අඬනවා. රජ්ජුරුවෝ අහනවා, ඇයි මේ අඬන්නේ? අර බිරිඳ කියනවා, මගේ මේ පැවිදි වෙච්ච ස්වාමියාගේ සුවඳ ආවලු නිල් මානෙල් මල් වලින්. මේක රජ්ජුරුවන්ට ලොකු ප්‍රහේලිකාවක්. පහුවදාම දානෙට ආරාධනා කරනවා බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නයට. ආරාධනා කරලා දන් වළඳලා අවසානයේ රජ්ජුරුවෝ බුදුහාමුදුරුවන්ට කියනවා, බුදුහාමුදුරුවනේ අර අසවල් භික්ෂුව කියලා අර බිරිඳගේ ගිහි කල ස්වාමියා පෙන්නලා කියනවා, ඔබ වහන්සේලා සේරම වඩින්න ඒ හාමුදුරුවන්ට විතරක් බණ කියන්න කියන්නේ. රජ්ජුරුවන්ට මොකක්ද මේ බලා ගන්න ඕනේ? මේ ඇත්තටම නිල් මානෙල් මල් සුවඳ එනවද කියලා. පින්නතුනේ අර හාමුදුරුවෝ පළවෙනි බණ පදේ කියන්න ශ්‍රී මුඛය විවර කරනකොටම මුළු මාලිගාවෙම නිල් මානෙල් මල් සුවඳ හමනවා. මුළු මාලිගාවෙම නිල් මානෙල් මල් සුවඳ හමනවා. රජ්ජුරුවෝ ගිහිල්ලා අහනවා බුදුහාමුදුරුවන්ගෙන්, බුදුහාමුදුරුවනේ ඇයි එහෙම වෙන්නේ? මොකක් වගේ කරන්න ඇද්ද? මුළු සංසාරෙම පින්නතුනේ රත්නත්‍රය කෙරෙහි පැහැදිලා බුද්ධ රත්නය, ධම්ම රත්නය, සංඝ රත්නය කෙරෙහි පැහැදිලා හදවතට නැගුණු සතුට සාධුකාරයක් විදිහට එළියට ආවලු පින්නතුනේ. ඔච්චරයි. ඇතිවෙච්ච චිත්ත ප්‍රසාදය නේ. දැන් අපේ මෑණියන් දකින්නකොට එනකොට දානෙ ටික හදලා නේ බොහොම ළඟට වෙලා මේක වළඳන්න මේක වළඳන්න කියලා අර අපේ අම්මා තාත්තා වාගේ ඒ ලෙන්ගතුකම ගුරුගේ මැදිනියගේ ඒ දයාව ඒ විදිහට තමා මිනිස්සුන්ගේ හිත්වලින් එන්න ඕනේ. අර පැහැදිලි අර බජාර් භාෂාවෙන් කියනවා නම් කොහොමද ඒ කියන්නේ? ඇතුලෙන් එන්න ඕනේ. බොක්කෙන්. බොක්කෙන්. ඒක බොක්කෙන් එන්න ඕනේ. ඒ ශ්‍රද්ධාවේ ගෞරවය මගේ බුදුහාමුදුරුවෝ කියන හැඟීම මේක ඇතුළාන්තයෙන් එන්න ඕන පින්නතුනි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. මට මේ නිල්මානෙල් තියෙනකොට ඒක මතක් වුණේ. මේ තෙරුවන් කෙරෙහි පැහැදිලා සාධුකාර දීපු හින්දා නිල්මානෙල් මල් සුවඳ හමනවලු. ජීවිතේ ඔහොම අවස්ථාවක් මේ පින්වතුන්ට ඒවි. ඒක මග ඇර ගන්න එපා. දැන් කොහොමද ඔය වගේ අවස්ථාවන් පරිස්සම් කරගන්නේ? කොහොමද ද්වේෂයෙන් තොරව ජීවත් වෙන්නේ? මතක තියාගන්න. ද්වේෂයෙන් තොරව අපේ චරිතය ගොඩනැගෙන්න නම් අපිට බලපාන බලවත් සාධකයක් තමයි පින්වත්නි අපේ පවුල. වෛරයෙන් තොරව ගොඩනැගෙන්න නම් බලපානවා මොකක්ද? අපේ පවුල බලපානවා. දැන්. මේකට පොඩි වැඩයි තියෙන්න පුළුවන් නම් ඉතින් මම මේ කියනවා වගේ මේවා කරන්න බලන්න ඕන. අපේ ගෙදර වහලේ තියෙන ගෙදර බිත්ති හතරටද මුළු ගමටමද? මේ ගෙදර බිත්ති හතරට නේ තියෙන්නේ. ආය ඕකේ ඔය බිත්ති හතර ඇතුලේ 700-800ක් ඉන්නවද? පහක් ඇතිනේ. ජීවිතේ ඔය පස් දෙනා එක්ක සමගිය එකමුතුව, දයාව, අනුකම්පාව, කරුණාව, මෛත්‍රිය බෙදා ගන්න බැරි එක නෙමේද ඔය තියෙන්නේ? දැන් කොහොමද කරුණාව මෛත්‍රිය ගෙදර බෙදාගන්නේ? මේ එක්ක අහු වෙලා ඉන්න අම්මලාට තාත්තලාට ආය ලෝක දෙකක් තියෙනවද? එක ලෝකයයි තියෙන්නේ. මොකක්ද ඒ ලෝකේ? දරුවෝ විතරනේ. විවාහ වුණාට පස්සේ අපිට තියෙන එකම ලෝකය අපේ දරුවෝ. අදටත් මේ දෙමව්පියෝ මේ අම්මලා තාත්තලා නැහෙන්න ගැහෙන්නේ ඇයි? අපි දෙමව්පියන්ට, අපේ දෙමව්පියන්ට වඩා අපේ දරුවන්ට ආදරෙයි නැද්ද? මගේ දරුවට දැන් මොකක් හරි ඕනෑ වුණොත් එහෙම මොකක්ද විකුණන්න බැරි එකක් තියෙනවද? වකුගඩුවක් ගලවන්න දෙපාරක් හිතනවද? හරියනවා නම් ගැලපෙනවා නම්. හැබැයි ඔය අම්මගේ තාත්තගේ කාරණයට ගියපුවාම ටිකක් ඕකට මැලි වෙනවනේ අපි. දෙමව්පියන්ට වඩා අපිට වටිනවා අපේ දරුවෝ. එහෙම දරුවෝ හදලා අම්මයි තාත්තයි එකම බලාපොරොත්තුව සතුටින් ඉන්න නම් ඒක නැති වෙනවා නම් ඒක ඇති කරගන්න බලපාන්නේ මොකක්ද? මම මේ දේශනා කරන්න පින්වතුනි මෙතන ඉන්න මේ දරුවෝ දෙමව්පියෝ ඉන්න දරුවන්ට මම මේ කියන්නේ. දෙමව්පියෝ ඉන්න කසාද බැන්දද නොබැන්දද කියන එක අදාළ නෑ. දෙමව්පියෝ ඉන්න දරුවෝ සියලු දෙනාම මේක හොඳට මතක තියාගන්න ඕන. මතක තියාගන්නවා වගේම මේවා හොඳට කරන්න පුරුදු වෙන්න ඕන. ඊට කලින් අම්මටයි තාත්තටයි පොඩි කාරණයක් තියෙනවා කියලා එන්නම්. මිනිස්සු තුළ කරුණාව, මිනිස්සු තුළ මෛත්‍රී සහගත භාවය ඇති කරගන්න නම් අපි හිතමුකෝ පින්වතුනි, අපි කාගෙන් හරි මොකක් හරි එකක් ඉල්ලනවා කියලා. ඉල්ලලා ඒ මනුස්සයා දුන්නේ නැති වුණහම මොකද කරන්නේ? දැන් අපි හදිස්සියකට කාගෙන් හරි රුපියල් 50,000ක් ඉල්ලනවා. අපි දන්නවා මේ ඒ මනුස්සයා ගාව සල්ලි තියෙනවා. හැබැයි බෑ කියනවා. එහෙම බෑ කියපු ගමන් අපි ඊළඟට හිතන්නේ මොකද්ද? තොට කිසි උදව්වක් කරන්නේ නෑ කියලා නේ හිතන්නේ. ඇයි එහෙම හිතන්නේ? කවදාවත් මිනිස්සු කැමති දේවල් ඉල්ලන්න එපා පින්නතුනි. පුරුදු වෙන්න. මං කියන්නේ මේ වෛරක්කාරකම ඇති වෙන තැන්. එක හාමුදුරු කෙනෙක් කැලේ භාවනා කරනවා. මුන්වහන්සේට රෑට භාවනා කරන්න බෑ. ඔය සමහරු ඉන්නවනේ පුදුම විදියට ඉල්ලනවනේ. කෝටියක් සල්ලි තිබ්බත් තව එකෙක් ගාව රුපියල් 1000ක් තියෙනවා දැක්කොත් එහෙම 500ක් හරි ඉල්ලන්න බලන්න. ලැජ්ජ නැතුව ඉල්ලනවා. ඔය දැන් මතක් කරන්නේ නැති අහවලා ආවායි කියලා. ඔය ඉල්ලන්න එපා. මිනිස්සුන්ට අත්ති සුඛය කියන එක තියෙන්න ඕන. ඉල්ලපුවාම වෙන්නේ බොහෝ දේවල් නැති වෙන එක වෙන්නේ. හාමුදුරුවෝ රෑට භාවනා කරන්න බෑ, කුරුල්ලෝ ඇවිල්ලා කෑ ගහනවා ගස්වල läගලා. දවසක් හාමුදුරුවෝ කුරුල්ලොන්ට ඇහෙන්න කෑ ගහනවා, කුරුල්ලනේ මට හැම එකාම පිහාටුව ගානේ දෙන්න කියනවා. ඊට පස්සේ දවල්ටත් කෑ ගහනවා. උන්වහන්සේ හැම වෙලේම කුරුල්ලොන්ගෙන් පිහාටු ඉල්ලනවා. කුරුල්ලෙක් අහු වෙලා කතා කරනවා, පිහාටු දුන්නොත් කොහොමද අපි පියාඹන්නේ?. අපි ඉල්ලපුවාමත් අර මිනිස්සු හිතන්නේ ඕකට දීලා ගන්න බෑනේ කියලා. කුරුල්ලෝ කල්පනා කරනවා මෙතන ගැලපෙන්නේ නෑ යන්න ඕන කියලා යනවා. මිනිස්සු කැමති දේවල් ඉල්ලපුවාම නොදී හිටපුවාම පින්නතුනි අවසානයේ දුකක් විතරයි, අවසානයේ වේදනාවක් විතරයි. ඒ හින්දා පුරුදු වෙන්න ඔය මේ සාපේක්ෂ භාවයක් තියෙන නමුත් හැම වෙලේම ඉල්ලන්න නම් පුරුදු වෙන්න එපා. ඔය දැන් මෙතන පිහිටවමු බලන්න ණය දෙන සමිතිය. ණය කිව්වොත් මේ හරි රුචියිනේ ණය ගන්න. මෙතන ඉන්න කවුද සනසට ණය නැත්තේ? මේ ගම්මානවල තියෙන පුදුම විදිහට මිනිස්සු ණය. පින්නතුනේ හිත හදාගන්න ඔය අනනාන වජ්ජන සුඛේ අපි තුල පිහිටලා තියෙන්න ඕනේ. ණය නැති භාවය අපිට තියෙන්න ඕනේ. මම ඇත්තන්ට දේශනා කර කර හිටියේ කාගෙන් හරි මොකක් හරි ඉල්ලලා දුන්නේ නැත්තම් වෛර බඳින්න යන්න එපා. බිරිඳගෙන් ස්වාමියාගෙන් අපි බලාපොරොත්තු වෙන එක හම්බෙන්නේ නැත්තම් මොකද කරන්න ඕනේ? ඔය වෛර බඳින්න යන්න එපා. දරුවන්ගෙන් ස්වාමියාගෙන් බිරිඳගෙන් අම්මගෙන් තාත්තගෙන් අපි හම්බෙන එක ලැබෙන්නේ නැත්තම් මොකද කරන්න ඕනේ? ඔය කියන්නේ එහෙම නෑ, ඔවුන් මෙහෙමයි මෙවුන් මෙහෙමයි කියලා. ඒක අපේ සංසාරයට පුදුම විදියට බලපානවා පින්නතුනේ. ගෙවල් දොරවල් වල ජීවත් වෙනකොට මේ අම්මලාගෙන් පොඩි ප්‍රශ්නයක් අහන්න. ඔය කවද්ද අන්තිමේට ස්වාමියාගේ හොඳක් කිව්වේ කවද්ද? නෑ නිකන් ඔහොම ඉන්න ගමන් මතක් කරන්න බලන්න ඔහොම. කාටද මං මේ කියන්නේ? මේ කියන්නේ අම්මලාට. කවද්ද ස්වාමියාගේ ගුණයක් කිව්වේ කවද්ද? කියනවද ගෙවල් වල? ගුණ නැති වෙන්න බෑනේ මොකෝ මේ හුලම් බීලා ජීවත් වෙනවා. කවද්ද අන්තිමේට ස්වාමියාව අගය කරේ? ඒත් එක්කම තාත්තලා. කවද්ද බිරිඳගේ හොඳක් කිව්වේ? අපේ තාත්තලා කවද්ද බිරිඳව අගය කරේ? කවද්ද බිරිඳගේ ගුණයක් දැක්කේ? අම්මලා තාත්තලා වෙනතුනේ මෙහෙම තිබ්බට විනාඩි 45ක් ඉවර වෙලා තියෙන්නේ හොඳේ. පුරුදු වෙන්න ගෙවල් වල. අනෙකාගේ ගුණයක්වත් දකින්න නැතුව කොහොමද පින්නතුනේ නිවන් දකින්නේ? අනෙකාගේ හොඳක්වත් දකින්න නැතුව කොහොමද නිවන් දකින්නේ? මේ ගෙවල් වල ඇති වෙන්න ඕන වෛරයෙන් ද්වේෂයෙන් තොර දරුවෙක්. ඒ සඳහා තමා මේ සූදානම්. ඊළඟට අපේ දරුවෝ, අපේ දුවලා පුතාලා, මම මේ කියන්නේ දෙමව්පියෝ ඉන්න දරුවන්ට. පුතේ කවද්ද අන්තිමේට තාත්තා හැන්දෑවට ගෙදර ආපුවහම අපි නිකන් ඉන්න වෙලාවට? මම මේ අහන්නේ දරුවන්ගෙන් හොඳේ. කවද්ද අන්තිමේට තාත්තයි කකුල් දෙක මිරිකුවේ? එහෙම කරනවද? මේ මගේ තාත්තා, මේ තාත්තා මේ කකුල් වලින් ඇවිද්දේ වගේ ප්‍රතිඵලයෙන් තමයි අදටත් ඔට්ටු තට්ටු වෙන්නේ කියලා. අදටත් මගේ මේ ජවයේ බලය රැඳිලා තියෙන්නේ තාත්තගේ යටි පතුල් වලට පින් සිද්ධ වෙන්න කියලා. නිකමටවත් තාත්තගේ ඇඟිලි පුරුකක්වත් ඇදලා අත ගාලා තියෙනවා. මේ තමයි දෙමව්පියෙකුට දෙන්න පුළුවන් බරපතලම මානසික අල්ලස.. තමන්ගේ ලෙයින් මසින් ජාත කරපු දරුවෙක්. පුතේ මං කියනකොට ඕව කරලා බලන්න ඕ. දරුවන්ට පුළුවන් වෙන්න ඕන දෙමව්පියෝ වගේ කරන්න. අපි දන්නවා මාතා යථා නියම් පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ. අම්මලා තාත්තලා කවදාවත් ඒවා බලාපොරොත්තු වෙන්නේ නෑ. අම්මලා තාත්තලා කවදාවත් ඇල්ලදුරු වීදුරුවක දෙයක්වත් ඉල්ලන්නේ උහුලන්නේ නෑ. ඊට පස්සේ ඔය අපේ අම්මා ජීවිතේ එක දවසක් හරි අම්මගේ අත දරුවෝ පපුවට තියාගෙන තියෙන්න ඕනේ. එහෙම තියාගෙන තියෙන මේ වෙනකොට මම කියනවට කරන්න ඕන. අම්මගේ අත තමන්ගේ දෑතට දෝතට ගත්තාම අපේ තරුණ දුවලා පුතාලා මේවා ඉතින් විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. අම්මගේ දෑත අම්මගේ අත දෝතින් ගන්න අරගෙන අම්මගේ අත් දෙක දිහා බලනකොට පුතේ අපිට මතක් වෙන්න ඕන, අපිට මැවිලා පේන්න ඕනේ. මගේ අම්මා මේ අත් දෙකෙන් නේද මගේ කැතකුණු අත ගෑවේ කියන එක. එහෙම හිතලා තියෙනවද කවදාවත්? මගේ අම්මා මේ අත් දෙකෙන් නේද මගේ මල මුත්‍රා ඇද්ද කියන එක. මෙච්චර ලස්සන මූණක්, මෙච්චර ලස්සන කටක්, මෙච්චර ලස්සන කන් දෙකක්, නහයක් තියෙන. අම්මගේ අත් දෙක දැක්කහම මැවිලා පේන්න ඕන මේ ඇඟිලි වලින් නේද මගේ කට හැදුවේ? මේ ඇඟිලි වලින් නේද මගේ නහය හැදුවේ? එහෙම නෙමෙයිද? මේ ඇඟිලි වලින් නේද මගේ ඔළුව හැදුවේ? ඔබ හිතලා තියෙනවද? මොන අගය කිරීමක්ද පින්නතුනේ? අම්මගේ තාත්තගේ හොඳ නරක කියන්න දන්නේ නැති අපි. අය කොහෙද බිරිඳගේ ස්වාමියාගේ හොඳ නරක කියන්නේ? ඔය අම්මගේ අත් දෙක දිහා බලනකොට අපිට පේන්න ඕනේ මේ අත් දෙකෙන් කොච්චර මගේ රෙදි හෝදලා ඇද්ද? මේ අත් දෙකෙන් කොච්චර මට බත් මුට්ටි කීයක් තම්බලා ඇද්ද? මේ විදිහට දෙමව්පියෝ සැලකුම් ලබන්න ඕන පින්වතුනි දරුවන්ගෙන්. මේ විදිහට දරුවන්ට දෙමව්පියෝ ගැන හැඟීමක් ඇති වෙන්න ඕන. මෙහෙම කරගන්න පුළුවන් නම් ආය සැකයක්වත් තියාගන්න එපා පින්වතුනි, හරි වටිනවා. මෙහෙම කරගන්න පුළුවන් නම් ආය කවදාවත් ඒ අම්මට තාත්තට මං කියනවට කරන්න ඕන කඳුළු වැක්කිරෙනවා අම්මගෙන් තාත්තගෙන්. ඒ අම්මට තාත්තට කවදාවත් දරුවෝ ගැන වෛරයක් ඇති වෙන්නේ නෑ. ඔය පහුගිය දවස්වල අම්මා කෙනෙක් කියනවා මට, හාමුදුරුවනේ කොල්ලා කිව්වලු ඔය ඕන තරම් ළමයි ඉන්නවනේ අම්මට වේසි කියලා බයිනවා. බයින්න තාත්තට කියනවා තෝ තෝගේ වැඩක් බලාගෙන හිටුණු. අපූර්වට බයිනවා. කොහොමද පින්වතුනි මේ ලෙයින් මසින් ජාතක කරපු දරුවෙක් කුණුහරුපෙන් බයිනකොට උහුලන්නේ? ලෙයින් මසින් ජාතක කරපු දරුවෙක් ඇඟපත අත ගානවා, තෙල් ටික ගානවා, සිද්ධාලේප ටික ගානවා, වඳිනවා, පුදනවා, සතුටු සාමීචියේ යෙදෙනවා. උණු වතුර ටික උණු කරලා නාවනවා. මගේ අම්මේ මගේ තාත්තේ කියලා කතා කරනවා වෙනුවට සමහර දරුවෝ ඉන්නවා අම්මටයි තාත්තටයි කියනවා ඔය ඉතින් දෙමව්පියෝ කියන ඒවා.. තොපි දෙන්න කවදා හරි මහලු මඩමකට ගිහින් දානවලු. මේ ළමයි කියන්නේ අර අම්මා කියන හාමුදුරනේ කොල්ලා කිව්වලු අම්මට කියලා තියෙන තොපි කියන විදිහට හිටියොත් එහෙම මට සමාජයක් නැති වෙනවා කිව්වලු. අම්මලා කියනවනේ පුතේ අහවලා ඇසුරු කරන්න අහවලා ඇසුරු කරන්න එපා කියලා. පුතේ කොහොමද අම්මටයි තාත්තටයි එහෙම කියන්නේ? කොහොමද ඒ විදිහට අම්මගේ තාත්තගේ හිත රිද්දන්නේ? අම්මලා මං ඉතින් මේ මට කියනෙව්වා. සමහර දරුවෝ හිතාගෙන ඉන්නේ අම්මලා තාත්තලා වයසට ගියපුවාම මොකෝවත් හොයන්න නැතුව බලන්න නැතුව ගෙදරට වෙලා ඉන්න ඕන කියලා. අම්මලා කීයක් හරි පරිස්සම් කරනකොට සමහර දරුවෝ කියනවලු මේ මං ඒ කියන විදිහටම කියන්න. ඒකිට මෝහෙ ගහලා කියනවලු. ඔය අම්මට මෝහෙ ගහලලු. වචනයක්වත් කියන්න එපා. අම්මටයි තාත්තටයි එක වචනයක් ඇති පින්නතුනේ මුළු සංසාරෙම දිග්ගැස්සෙන්න. හොඳට පිහිටන්න බලන්න. මම යෝජනා කරනවා මේ පින්නතුන්ට මේ අවුරුද්දේ ඉඳන්වත් පින්නත්නේ බැරිද අපිට පන්සිල්වත් රකින්න බැරි වෙයිද? නිකන් මම කියනවට කරන්නකො. පන්සිල්වත් රකින්න. පහුගිය දවස්වල දකින්න ඇති අර ව්‍යසනය සිද්ධ වෙලා මං ගම්පොළ දේශනාවකට වැඩියා. මුළු ගම්පොළම යට වුණානේ. මුළු ගම්පොළම යට වුණා. ගම්පොළ ප්‍රබල ව්‍යාපාරිකයෙක් කියනවා හාමුදුරුවනේ වෙනදා නම් ගම්පොළට මොකක් හරි වුණාම මමලු ඉස්සරළම කෑම බීම ටික අරගෙන යන්නේ. ගම්පොළට මොකක් හරි වුණාම මේ පාර මම පොලිමේල ගියාලු බඩු මල්ලක් ගන්නට. මේ කෙස් ගහට මිස්සන ජීවිත සියල්ල යට වෙලා තියෙනකොට අනාථ කඳවුරේ හිටි. වතුර බැස්සට පස්සේ ගෙදර ගිහිල්ලා පළවෙනි අඩිය තියෙනකොට ස්තෝප්පුවට හාමුදුරුවනේ කකුල ගිහිල්ලා ටයිල් එකේ නැවතුණා. දණිහටත් චුට්ටක් උඩින් මඩ. මඩ. ආයෙ ගෙදර කිසිම දෙයක් නෑ. දවස් සතියක් ගෙදර සුද්ධ කරලා ගෙදර ගියාලු. මම මේ දේශනා කරන්න පින්නතුනේ ඕනම දෙයක් ඕනම වෙලාවක අපි හිතන්නේ නැති විදිහට වෙනස් වෙනවා නැති වෙනවා. මේ හැම එකටම වැදගත් අර ගෙදර එකතුව එකමුතුව. මොකවත් ඕනේ නෑ අම්මයි තාත්තයි දරුවෝ ටික එක අත්තට වහලා ඉන්නවනම් කිසි දෙයක් ඕනේ නෑ. ගෙදර ඉන්නකොට එක පාරම මේ තාත්තට කියුණාලු බිරිඳට මේ තේ ටිකක් හදන්න කියලා. ඒක කිව්වට පස්සේ බිරිඳ අඬන්න ගත්තලු. හම්බෙච්ච බඩු මල්ලු කීපයක් තිබිලා බිරිඳ තිබ්බුවත් තිබ්බ විදිහට ඉව්වලු. ඒ වෙනකොටත් හාමුදුරුවනේ දවස් 4ක් විතර කිව්වා එකම ඇඳුම ඇඳගෙන. හොඳ සල්ලිකාරයෝ. පස්සේ එක බත් එකක් බෙදුවලු. ඇයි එකක්? මොකවත් නෑ. බණත් අහලා තිබ්බ හින්දා බිරිඳ දරුවෝ ටික ලී පුටුවේ ඉඳලා තාත්තා මොකද කෙරුවේ? සේරටම බත් කට කට කැව්වලු. හාමුදුරනේ තිබ්බුවා සේරම මම තමයි කැව්වේ කිව්වා. දරුවෝ ටික මං ගාව, බිරිඳ මං ගාව මුළු ලෝකෙම තියෙනවා වගේ දැනුණලු. ඔච්චරයි. ඔయిత වඩා මොකක්ද ඔය ඇත්ත බලාපොරොත්තු වෙන සැනසීම? ඇයි ඕක කරන්නේ නැත්තේ? ඒ සැනසීම හම්බෙන්න අර ව්‍යාපාරික මහත්තයා මොකද්ද කෙරුවේ? මහ දෙයක් කෙරුවේ නෑ. බත් කටක් කවපු එක විතරයි කෙරුවේ. ඇයි ඔහොම වෙන්නේ? අපේ ගෙවල් වල වෙනවද ඔහොම? මොන බත් කැවිලිද පින්වතුනි? මේ දරුවෝ ගෙවල් වලින් ගියාට පස්සේ රෑ 11ට 12ට ගෙදර එන්නේ. ගෙදර දරුවොත් කෙලලා ස්වාමියාත් කෙලලා බීලා ඉන්නකොට, දරුවෝ වෙනම ලෝකෙක ඉන්නකොට, අම්මා වෙනම ලෝකෙක ඉන්නකොට, එක පැයක් නැත්තම් අම්මටයි තාත්තටයි දරුවන්ටයි එකට තේ ටිකක් බොන ගෙදරක් නෑ. ඒ හින්දා මං යෝජනා කරන්නේ ගෙවල් වල හරි ආදරෙන් ඉන්න පුරුදු වෙන්න. ගෙවල් වල හරි සමගියෙන් ඉන්න පුරුදු වෙන්න. සමහර මිනිස්සු ඉන්නවා ලෝකෙට බෝධිසත්වයෝ වගේ. ගෙවල් වලට අමු තිරිසන්නු වගේ හැසිරෙන්නේ. මුළු ගමටම හොඳයි. ගෙදරට සතෙක් වාගේ. එහෙම වෙන්න එපා. කීයටවත් හිතන්නවත් එපා. දරුවන්ට හොඳ තාත්තා කෙනෙක් වෙන්න. දරුවන්ට හොඳ අම්මා කෙනෙක් වෙන්න. බිරිඳට හොඳ ස්වාමියෙක් වෙන්න. ස්වාමියාට හොඳ බිරිඳක් වෙන්න. අම්මලාට තාත්තලාට පුළුවන් වෙන්න ඕන තමන්ගේ දරුවෝ ගැන කල්පනා කරලා සතුටු වෙන්න. දරුවන්ට පුළුවන් වෙන්න ඕන අම්මට තාත්තට සතුටු වෙන්න පුළුවන් විදිහට ජීවත් වෙන්න. ඒ කොයි විදිහටද? මේ මට හරි අද මේ විස්මිතයි. 25ම මේක කරන්න ඕන වුණේ ඇයි? හෙලිකොප්ටර් පාවිච්චි කළේ ඇයි? ඇයි? අම්මා අඬ අඬා මට කියනවා ඉල්ලුවේ එක දෙයයි කත්නෝරුවේ හාමුදුරුවෝ ගෙනල්ලා බණක් කියලා දෙන්න. බෝසත් දරුවෝ. ඒ අද නැති සල්ලි ආය වැඩක් තියෙනවද? අම්මගේ සතුටට නැති සල්ලි වැඩක් තියෙනවද? මෙච්චරයි. ඊයේ හරි පෙරේද හරි කරපු දේශනාව මම තව අගය කරන දෙයක් තියෙනවා. එක දවසක්වත් පහු කරේ නෑ. එක දවසක්වත් පරක්කු කරේ නෑ. පෙරේද පළමුදා කොහේ හරි දේශනාවක් කරා. ඒ දේශනාවේ අරමුණක් තියෙනවා මීට මාසෙකට කලින් මිය ගිය ඒ කෙනාට පින් සිද්ධ වෙන්න වරහන් ඇතුලේ තියෙනවා. මෙයාගේ එකම බලාපොරොත්තුව තිබ්බේ ඔබ වහන්සේ ගෙන්නලා බණක් කියන්න. මට යන්න වුණේ එයාගේ මැරිලා මාසයක් ගියාට පස්සේ බණක් කියන්න. හරි වටිනවා. අම්මගේ තාත්තගේ අරමුණු වෙනුවෙන් එක තප්පරයක්වත් පහු කරන්නේ නැතුව. සහ මේ මගේ මේ හරි දැන් මං මේ කියලා හැන්දෑවෙත් කියලා මං අද පාන්දර ඉන්දියාව යන්න ඕනේ. පැයක්වත් නිදි නෑ. සතියකින් විතර පන්සල් ගිහිල්ලත් නෑ. මටත් හිතිච්ච එක. මම දන්නවා දැන් මේකෙන් තව දෙන්නෙක් විතර තරහ වෙනවා. ඔව්. ඔය ඔවුන් දැන් අහයි අපි කියපුවාම තමයි චොපර් වල එන්න බැරි කියලා. හොඳට දන්නවා. කෙසේ හෝ වේවා. ගුරුගේ මැතිතුමාගේ භාග්‍යය, ගුරුගේ මැතිණියගේ වාසනාව, විවාහ වෙලා අවුරුදු 58ක් ගත වෙන තැන එතුමියගේ එකම ඉල්ලීම උනේ බණක් කියන්න. මං විශ්වාස කරනවා එතුමිය මුළු සංසාරෙම ප්‍රාර්ථනා කරන්නේ ගුරුගේ මැතිතුමා. කල්‍යාණ මිත්‍රයෝ වාගේ මේ ගමන යන්නේ. මෙච්චර සාර්ථකත්වයක් දැක්කේ. ඔය බුදුහාමුදුරුවෝ උගන්වනවනේ. මං මේක කියලා බණ නවත්තනවා දැන් පැයක් ඉවරයි. මහා සව්වෝ කල්ප ලක්ෂයක් පෙරම් පුරති. මහා ශ්‍රාවකයෝ කල්ප ලක්ෂයක් පෙරම් පුරනවා. මහා ශ්‍රාවකයෙක් වෙන්න කල්ප ලක්ෂයක් පෙරම් පුරනවලු. අගසව්වෝ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා. අසංඛේය වූ කල්පලක්ෂයක් පෙරම් පුරති. පින්වත් යශෝධරාවෙනි, නුඹ සාරාසංඛේය කල්පලක්ෂයක් මගේ පාද පරිචාරිකාව වුණාලු. බිරිඳ ස්වාමියා කියන මේ බැඳීම මුළු සංසාරෙන් සංසාරෙට එන්න ඕනේ. මම ප්‍රාර්ථනා කරනවා නිවන් දකින ආත්මය තෙක්ම ගුරුගේ මැතිතුමාට මැතිණියට මේ සංසාරේ එකට ඉන්න ලැබේවා සාදු කියලා පතන්න. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. පින්කම් වල ආනුභාවයෙන් අපේ ඒ ගයාන් මහත්මයා දුවලා පුතාලා පවුලේ ලොකු දරු පිරිසක් ඒ සියලු දෙනාටම නිවන් දකින ආත්මයත් එක් එකම පවුලක් විදිහට උපදින්න මේ පින හේතු වේවා වාසනා වේවා සාදු කියලා පතන්න. බණ අහන්න ආපු අම්මලාට තාත්තලාට දීර්ඝායු භාවය ලැබේවා. සියලු දෙවියන්ට පින් අයිති වේවා. සැත ශාන්තිය සමෘද්ධිය සර්ව ආරක්ෂාව උදා වේවා. මගේ හදවතින්ම පතනවා මේ බණ අහන්න ආපු අම්මලාට තාත්තලාට ලෙඩක් දුකක් කරදරයක් නම් කවදාවත් වෙන්න හැදෙන්න එපා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න.